සිළුමිණ පත්‍රයේ අපට දකින්නට ලැබුණා අපේ පාලනයක් යටතේ පොදු රාජ්‍ය මණ්ඩලයේ නිවත් වෙනවා ජාජබ විධායක සභික කේරි ලාල්කාන්ත මහත්මයා කියන කතාවක් පොදු රාජ්‍ය මණ්ඩලය කියලා කියන්නේ දා බ්‍රිතාන්‍ය රජිනගේ ආධිපතිත්වයෙන් ආධිපත්‍ය යටතේ පැවති රටවල් සාමූහිකය පොදු රාජ්‍ය මණ්ඩලය තුල රැඳී ඉඳීමෙන් ශ්‍රී ලංකාවට ලැබූ බොහෝ දායාදක් තිබෙනවා ලැබූ බොහෝ සහන වර ප්‍රසාද අවස්ථා තිබෙනවා නමුත් ඒ අතරේ ජාතික ජන බලවේගය සිය ප්‍රති පත්තියද මේ ප්‍රකාශ කරන්නේ නැත්නම් ලාල්කාන්ත මතයද කියන එකත් අපි සියුම්ම විමසා බැලින එක ඉතාම වැදගත් කොහොම වුණත් ලාල්කාන්ත මහත්තයා කියන්නේ නම් අපේ රජයක් යටතේ පොදු රාජ්‍ය මණ්ඩලයෙන් ඉවත් වෙන්නට කටයුතු කරනවා කියලා. මේ මෑත කාලීනව ශ්‍රී ලංකාව පොදු රාජ්‍ය මණ්ඩලය තුල රැඳී සිටීමෙන් අත් වූ ජයග්‍රහණ මොනවාද එහෙමත් නැත්නම් වැඩක් වුණාද නැද්ද කියන එක සමාලෝචනයේ කේදෙන එකත් ඉතාමත්ම වැදගත් කාරණයක්. අපි ඊළඟට අවධානය යොමු කරන්නේ සත්‍ය නිවුස් ප්‍රධාන පෝත්විකාශය සවස 6:25ට දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව subscribe කරන්න.